ආයිබෝවන් යාළුවනේ ඔයාලා හැමෝම සාදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඔයාලා මගේ YouTube නරඹන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම subscribe කරලා නැත්නම් මගේ YouTube channel එක subscribe කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉඟුරු කෑල්ලක් කොහොමද සුද්ධ කරගන්නේ කියලා. අපිට ඉඟුරු කෑල්ල සුද්ධ කරගන්න මෙන්න මේ වගේ පොඩි හැන්දක් අවශ්‍ය වෙනවා. එහෙනම් අපි බලමු ඉඟුරු කෑල්ල කොහොමද හැන්ද පාවිච්චි කරලා සුද්ධ කරගන්නේ කියලා. අපි කරන්නේ මේ හැන්ද අරගෙන මේ විදිහට ඔයාලට පුළුවන් හැන්ද පාවිච්චි කරලා ඉඟුරු කෑල්ල පොත්ත සූරා ගන්න. ඔයාලා පේනයි පොත්ත සුද්ධ වෙනවා. ඊටම පහසුවෙන් මේ පොත්ත හැන්දෙන් සුද්ධ කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ හොඳින් සුද්ධ කරගත්ත ඉඟුරු කෑල්ලක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ හැන්දක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ඉඟුරු කෑල්ලක් සුද්ධ කරගන්න. එහෙනම් යාළුවනේ ඔයාලා අද මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් ගෙන එන්න මම බලාපොරොත්තු වෙන්නේ. ඔයාලගෙන් සමු ගන්න මම ප්‍රදීප් මුදසාරි.